Good morning, Dargoni. Guru Dale Hamoto ma subuh dasana. Kamera on kare kan mangkata dan syabda hai wadah. Kata kare. Oh. Kata kare syabda hai wadah. Kaya na ikmat wai kon kare lah. Right. Hari. Hari. Pukulan tepute. దార్శక పాఠం అని కరే దార్శక వల దున్ననే ద 12 ఏక అభ్యాస ప్రణ దున్ననే ద రైట్ కెమెరా ఆన్ కరగ మన పిర్లమేట్ కి ఇదరే కెమెరా ఆన్ కరగ ఇండి అమల తాతల గవలో నేద మీకున్నాం Kepada hamba yang marah on kerja, bila nak tidur nabi kami bagian. Muna hodel udah negatif lah pandi renno. Printer dia bang aing kan, no? Online panti ada yang nona, kamera apa ada lagi nih? Bagar kan yang nona. Pasti kamera apa nih? Kira kian nih, pak? Ada kalian nih? Kira kian nih, pak? Ada kan? Nona aing kira kira kian nih, pak? Right? ප්‍රශ්න එක ඉස්තන සම්පූර්ණ කරන්න ප්‍රශ්න එක දෙකේ පස්වන බලය ගුණ කිරීම දෙකේ දෙවන බලය දෙකේ පස්වන බලය ගුණ කිරීම දෙකේ දෙවන බලය right දෙකේ පස්වන බලයට දෙවනි බලය එකතු කරනවා දෙකේ හත්වන බලය Eksola hatra wana bale guna kirim eksola dewi bale ya. Eksola hatra wana bale guna kirim eksola dewi wana bale ya. Eksola hatra wana bale ta dewi wani bale ikatu kano. Eksola hai wani bale. Ewala dewi tung wana bale guna kirim a. Ewala hatra wana bale guna kirim a e. Padean samane darshaka guna kano kore ikatu kano. Tuna ekato kiri ma hatar ekato kiri ma ekar. Ival atta veni bale. Pahai pi vala tongana bale guna kiri ma tuna i pi. Pahai pi vala tongana bale guna kiri ma tuna i pi. Dekene paha guna kirima pi tungweni bale guna kirima tuna guna kirima pi paha guna kirima tuna ikata angkata ganno pi wala tungweni bale guna kirima pi pasara tuna paha lawai pi wala tunai kai ikata ganno පහළවයි පීවල හතරවන බලය මේ හරිය පේනවද රයිට් හරි ඊගවට රෝම ඉලක්කම් පහ එක්සල දෙවන බලය වයි වල තුන්වන බලය එක්සල පස්වන බලය වයි වල පස්වන බලය Eksola dewana balai, eksola pasona balai, ikat ada kata gata. Wai wala tungwana balai, wai wala pasona balai, ikat ada kata gata. Eksola dewani balai, ikat pasoni balai, ikat tukar no.
වයිවල තුන්වැනි බලයට පස්වන බලය එකතු කරනවා. ඉතින් x වල හත්වන බලය y වල අටවැනි බලය. x වල හත්වන බලය y වල අටවැනි බලය. රෝමිලක්කම් පහෙන් ඉවරයි ගන්න ප්‍රශ්න අංක දෙක. ගුණිතර සමාන ප්‍රකාශනය ඒ වලින් බීට අර ගන්න ඕන. x වල තුන්වැනි බලය ගුණ කිරීම x වල හත්වන බලය. පාදයන් සමානයි 16 එකතු වෙනවා x වල අටවන බලය. x වල පස්වන බලය ගුණ කිරීම x වල දෙවන බලය ගුණ කිරීම x 5යි 2යි 7යි 7යි 1යි 8යි x වල අටවන බලය. තුන්වැනි බලයයි මෙතන 7යිනේ x වල 10වැනි බලය. x වල හත්වන බලය ගුණ කිරීම x පාදයන් සමානයි දර්ශය එකතු වෙනවා 7යි 1යි 8යි x වල 8වැනි බලය. x වල දෙවන බලය ගුණ කිරීම x වල දෙවන බලය ගුණ කිරීම x වල 6 වන බලය. 2යි 2යි 4යි 4යි 6යි 10යි x වල 10වැනි බලය. x වල දෙවන බලය x වල තුන්වන බලය x වල දෙවන බලය x 2යි 3යි 5යි 5යි 2යි 7යි 7යි 1යි 8යි x වල 8වන බලය. තුනේ පස්වන බලය ගුණ කිරීම තුනේ පස්වන බලය තුනේ පහට පස්වන බලය එකතු කරාම තුනේ 10වන බලය. තුනේ 10වන බලය තුන 10 පාරක් ගුණ කරලා හොයන්න ඕන. තුන 10 පාරක් ගුණ කරලා හොයා ගන්න ඕන. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. තුමරතු 9යි. නම්රතුන 27යි. 27 වතුනක් 81යි. 81 වතුනක් 243යි. 243 වතුනක් 829යි. 829 වතුනක් 2781යි. 2781 වතුනක් 6561යි. 6561 වතුනක් 19561 වතුනක් තුමරක් අත 21යි. තුමරක් 6 18 2යි 20යි. තුමරක් 5 15යි 2යි 17යි. තුමරක් 6 18 1යි 19යි 19701යි 19701 තුනෙන් ගොඩ කරනවා. තුමරක් 3යි. තුමරක් 0.0යි. තුමරක් අත 21යි. තුමරක් 9 27යි 2යි 29යි. තුමරක් 3යි. 3යි 2යි 5යි 59103. හරි අතුස්ස 59103. හතේ දෙවන බලයේ ගුණ කිරීම හතේ තුන්වන බලයේ ගුණ කිරීම හත. පාදයන් සමානයි දර්ශක එකතු වෙනවා. 2යි 3යි 5යි 5යි 1යි 6යි 7යි 6 වන බලය. 7 6 සැරයක් ගුණ කරනවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7 වරක් කර 49යි. 49 7ක් 343යි. 343 7ක්
तरत्तन विषय काय अतरकतर विषय काय देखाई थी है अतरत्तन विषय काय तुनाई विषय हतर है देदास साल से एक है देदास साल से एक हाथें गुना कर अतरा के दहात है अतरा बिंदु बिंदु है अतरा कतर विषय टाइ अतरा देख दहातरे देखा है दास है आई हाथें गुना कर अतरा कतर हाथलिस नमी है अतरा बिंदु बिंदु है अतरा हाथर है अतरा कट पाना सह है अतरा खाए हाथलिस देखा है पहाए हाथलिस आता है अतरा के हाथाई हाथराई इकोला है एकोलोस एक लक्ष दाहत दास हायस्य हातलिस नमे एक लक्ष दाहत दास हायस्य हातलिस नमे हरियातस राइट वसलु करन एक्सरा तुंगन बले गुण क्रीम एक्सरा हायवन बले එකතු කිරීම හය 11 වෙනි බලය 2 11 දෙවන බලය ගුණ කිරීම 11 දෙවන බලය ගුණ කිරීම 11 දෙවන බලය 2යි 2යි 2 එකතු කරන 11 6 වෙන බලය 11 6 වෙන බලය ඒ වල තුන්වන බලය ඒවල දෙවන බලය ඒවල හතරවන බලය 3යි 2යි 4 එකතු කරන ඒවල 9 වෙනි බලය ඒ පුතේ 9 වෙනි 9 වෙනි බලය එක්කෙනේ දැක්ක කතා කරේ ජනුල් විතරයි කින් අනෙක් කටිය කතා කරේ නෑ ඈ ඉන්නා අනිතිය හිතලා වරද්දන මොකද වෙන්නේ බලන්නේ අවදානේ නැද්ද බලමු නැස්තර ක්‍රම ඉලක්කම් 4යි 3 4 2 එක්සල 3 වෙනි බලයේ ගුණ කිරීම එක්සල 5 වෙනි බලය දෙකයි එක්සල තුන්වෙනි බලය ගුණ කිරීම එක්සල පස්වෙනි බලය තුන්වෙනි බලට පස්වෙනි බලය එකතු කරනවා තුනයි පහයි අටයි දෙකයි එක්සල අටවෙනි බලය පහයි පීවල දෙවන බලය ගුණ කිරීම දෙකයි පීවල තුන්වන බලය පසර දෙක දහයයි පීවල දෙක එකතු කිරීම තුන පසර දෙක 10යි p අකුරු දෙකට එක p අකුරක් දෙවෙනි බලයට තුන්වෙනි බලය එකතු කරනවා 10යි p වල පස්වෙනි බලය හතරයි එක් දෙවනි බලය ගුණ කිරීම දෙකයි එක් තුන කිරීම තුන එක් වල පස්වෙනි බලය හතර වරක් දෙක අටයි අට වරක් තුන 24යි එක්සකුරු තින තුනක් එකක් ලියලා මේ දර්ශක එකතු කරනවා දෙකයි එකයි පහයි දෙකයි එකයි තුනයි තුනයි පහයි අටයි 24යි එක් වල අටවෙනි බලය 24යි 1 වල 8 වෙනි බලය 2යි m වල දෙවනි බලය ගුණ කිරීම m n වල දෙවනි බලය ගුණ කිරීම n ඉලක්ක වෙන් කරා සජාතීය පද වෙන් කරගත්තා
දෙකයි එම්මල දෙවැනි බලයට පළවෙනි බලය එකතු කරනවා. එන්නල දෙවැනි බලට පළවෙනි බලය එකතු කරනවා. දෙකයි එම්මල දෙකයි එකයි තුන්වන බලය. එන්නල දෙකයි එකයි තුන්වෙනි බලය. මේ ගුණ කිරීම අහිං කර වැඩක් නෑ. මෙහෙම තිබ්බම ගුණ කිරීම තියෙනවා හා සමානයි. දෙකයි එම්මල තුන්වෙනි බලය. එන්නල තුන්වෙනි බලය. කොතනද පුතේ? මෙතනද? මෙතන මේක නේද? ඒ දෙකේ ඉලක්කම මං ඉස්සරහින් ලිව්වා. මේ දෙකේ ඉලක්කම ඉස්සරහම දෙවරක් එක දෙකයි, දෙවරක් එක දෙකයි, දෙවරක් එක දෙකයි. මේ දෙකේ ඉලක්කමෙන් ඉස්සෙල්ලා ඉලක්කම් ටික ගුණ කරගත්තා. ඉලක්කම එකයි, ඉලක්කම එකයි, ඉලක්කම එකයි ඇතුලේ සංගුණක ගුණ කරගත්තා. දෙවරක් එක දෙකයි, දෙවරක් එක දෙකයි, දෙවරක් එක දෙකයි. ඒක ඉස්සරහ ලියාගත්තා. හරිද? සර් එදා දෙකයි එන්නේ නේද? දෙකයි ඇවුනේ. ඔයාගේ අන්තිම උත්තරේ මෙහෙම ආවද? අන්තිම උත්තරේ මෙහෙම ආවද? රට මෙහෙමද? කොහොමද? දෙකම හරි. හරි තේරුණා පුතේ? ඉංග්‍රීසි අකුරු දෙක මාරු වෙන ප්‍රශ්නයක් නෑ. දෙකම හරි. රයිට්. ඊට පස්සේ x වල m වෙනි බලය ගුණ කිරීම x වල n වෙනි බලය. x වල 8 වෙනි බලය. යන සමීකරණය සත්‍ය වීම සඳහා m + n ට ඔව් සත්‍ය ගන්න දෙකයි තුනයි පහයි දෙකයි වෙනම ලියන්න. ඒවල දෙවැනි බලය ඒ අකුරයි වෙනම ගන්න. බීවල දෙවන බලයයි බීවල තුන්වැනි බලය වෙනම ගන්න. දෙවරක් තුන හයයි, හයවරක් පහ තිහයි, තිහව දෙකක් හැටයි. ඒවල දෙවැනි බලයට පළවෙනි බලය එකතු කරාම තුන්වෙනි බලය. බීවල දෙවැනි බලයට තුන්වෙනි බලය එකතු කරාම බීවල පස්වෙනි බලය. හැටයි ඒවල තුන්වෙනි බලය, බීවල පස්වෙනි බලය. හරියට ඔස්සන්. රයිට්. මෙතන ධනනි කියලා මේ අගයන් ඉවල සියල්ල එකතු කරාම අටක් වෙන ඒවා. m සමානයි බිංදුවයි, ධනනි කියලා m සමානයි එකයි, n සමානයි හතයි, m සමානයි දෙකයි, n සමානයි හයයි, m සමානයි තුනයි, n සමානයි පහයි, m සමානයි හතරයි, n සමානයි හතරයි, m සමානයි පහයි, n සමානයි තුනයි, m සමානයි හයයි, n සමානයි දෙකයි, m සමානයි හතයි, n සමානයි එකයි. එකයි හතයි අටයි, දෙකයි හයයි අටයි,
තුනයි පහයි අටයි හතරයි හතරයි අටයි පහයි තුනයි අටයි හයයි දෙකයි අටයි හතයි එකයි අටයි එම්ට සහ එන්න පුළුවන් ගන්න පුළුවන් සියලු මගිය මම මෙතන ලියලා දනා ගියා ඒවල දෙවන බලය එකතු කිරීම ඒවල තුන්වෙනි බලය සමානයි ඒවල පස්වෙනි බලය. ඒවල දෙවනි බලය එකතු කිරීම ඒවල තුන්වෙනි බලය සමානයි ඒවල පස්වෙනි බලය. බලමු දෙකේ දෙවනි බලය එකතු කිරීම දෙකේ තුන්වෙනි බලය දෙකේ පස්වෙනි බලයට සමානයි. එහෙම හරියද කියලා බලමු. දෙකේ තුන්වෙනි බල ගන්න යන්නේ. ඒවල දෙවෙනි බලය එකතු කිරීම ඒවල තුන්වෙනි බල ප්‍රකාශය අසත් ප්‍රකාශය අසත්‍ය වන ඒහි අගයකුත් සත්‍ය වන ඒහි අගයකුත් දියා දක්වන්න. දැන් ඕක බලමු දෙමු. සත්‍යද අසත්‍යද බලමු. දෙකේ දෙවැනි බලය හතරයි. දෙකේ තුන්වැනි බලය ගන්න දෙක තුන් පාරක් ගුණ කරන. දෙවරක් දෙක හතරයි. හතර වරක් දෙක අටයි. දෙකේ පස්වැනි බලය ගන්න දෙක පස් පාරක් ගුණ කරනවා. 32යි. දෙවරක් දෙක හතරයි. හතරක් දෙක අටයි. අටවරක් දෙක 16යි. 16 දෙකක් 32යි. හතරයි අටයි 12යි. එන 32යි. 12යි 32යි අසමානයි. මේක අසත්‍යයි. සත්‍ය එකක් නෙමෙයි අසත්‍ය එකක්. සුළු කරාම 32 එන්නේ නැහැ. මේ ටික සුළු කරාම 32 එන්නව නෑ. මේ පැත්ත අගෙනුයි මේ පැත්ත අගෙනුයි සුළු කරාම අර පැත්ත එන්නේ 32නේ. 32 එන්නේ නැති නිසා මේක අසත්‍ය ප්‍රකාශයක්. ඕන එක දැම්මොත් එකේ දෙවනි බලය එකතු කිරීම එකේ තුන්වෙනි බලය සමාන එකේ පස්වෙනි බලය කියලා අරගත්තොත් එකේ දෙවනි බලය එකතු කිරීම එකේ තුන්වෙනි බලය එකේ පස්වෙනි බලය එකේ ඕනම් බලයක් එකයි එකේ ඕනම් බලයක් එකයි එකේ පස්වෙනි බලය එකයි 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 දෙකයි අර්ථ එක මේකත් අසත්‍යයි සත්‍ය නෑ සත්‍ය වෙන්නේ නෑ එකේ දෙවැනි බලය එකතු කිරීම ඒවල දෙවැනි බලය එකතු කිරීම ඒවල තුන්වැනි බලය සමාන ඒවල පහ යන ප්‍රකාශය අසත්‍ය වන එහි අගයකුත් සත්‍ය වන එහි අගයකුත් ලියා දක්වන්න සත්‍ය වන එකක් ලියපේ අතුස්ස ඔ කියන බල මොකද සත්‍ය වෙනගේ සත්‍යවලගේ ලිය කියන බලපොත් ඔහුද නම රන්දි දිලුමෙත් ලියලා තියෙනවා රන්දි මොකද සත්‍යවනගේ ආ බින්දු ඒවල දෙවනි බලය එකතු කරගෙන ඒවල තුන්වෙනි බලය ඒවල පස්වෙනි බලය බිඳුවේ දෙවනි බලය එකතු කිරීම බිඳුවේ තුන්වෙනි බලය බිඳුවේ පහයි බිඳුවේ දෙවනි බලය බිඳුවයි බිඳුවේ තුන්වෙනි බලය බිඳුවයි බිඳුවේ පස්වෙනි බලය බිඳුවයි බිඳුවේ බිඳුවයි බිඳුව දෙපැත්ත සමානයි ඒවල බිඳුවව තමයි සත්‍යය වෙනේ හොයාගත්තට අත උස්සන බල දිලුමි කීයේ ගත්තේ ඔව් කතා කර රයිට් ඊට පස්සේ 12 දෙක අභ්‍යාසය 12 දෙක අභ්‍යාසය කරලා දුන්නද ඔයගලන්ට රයිට් එකක් කරමු
अभ्यास है ये वाला पास्ट नहीं वाले विधि में ये वाला तो नहीं वाले वेदन कोटा पादे समान दर्शक आडु वेनो තුන බලයෙන් තුන් වෙන බලය අඩු කරනවා. ඒ වල දෙවෙනි බලය. x වල හත් වෙන බලය බෙදීම x වල පහ වෙනි බලය. පාදයන් සමානයි දර්ශක බෙදද්දී අඩු වෙනවා. x වල දෙවෙනි බලය. හත් වෙන බලයෙන් දෙවෙනි බලය අඩු කරනවා. 2යි x වල 8 වෙන බලය බෙදීම x වල තුන් වෙනි බලය. දෙකයි x වල 8 වන බලයේ බෙදීම x වල 3 වෙනි බලය. 8 වෙනි බලයෙන් 3 වෙනි බලය අඩු කරනවා. දෙකයි x වල 5 වෙනි බලය. 4යි p වල 6 වන බලය. 4යි p වල 6 වන බලයේ බෙදීම 2යි p වල 3 වෙනි බලය. 4 දෙකෙන් බෙදුවම 2යි. 4 දෙකෙන් බෙදුවම 2යි. P වල 6 වන බලයෙන් 3 වන බලය අඩු කරනවා. 2යි P වල 3 වෙනි බලය. 4 බෙදීම 2 2යි 6 වන බලයෙන් 3 වන බලය අඩු කරාම 3 වන බලය. 10යි M 5 වෙනි බලය බෙදීම 2යි M 2 වෙනි බලය. 10 දෙකෙන් බෙදුවම 5යි තන බලයෙන් දෙවන බලය අඩු කරනවා. 5යෙන් දෙකක් අඩු කරාම 3යි. 5යි M වල 3 වෙනි බලය. 1 වල දෙවන බලය ගුණ කිරීම 1 වල 4 වන බලය බෙදීම 1 වල 3 වෙනි බලය. මේ දෙන්න ගුණ කරනහම දෙවෙනි බලයට 4 වෙනි බලය එකතු කරනවා. බෙදීම 3 වෙනි බලය. x වල දෙවෙනි බලයයි 4 වෙනි බලය එකතරම 6 වෙනි බලය. එකෙන් අඩු කරන 3 වෙනි බලය. 6න් 3ක් ගියාම 3යි. x වල 3 වෙනි බලය. x වල 3 වෙනි බලය. ඔව්. ඒක රෝමියන්ට දෙකක් තියෙන්නේ. x වල 7 වෙනි බලය බෙදීම x වල දෙවෙනි බලය. රෝමී ලක්කන් දෙක. ඒකට එනවද? එතනද එක්සල හත්වන බලයේ විදිහින් එක්සල දෙවැනි බලය හත්වන බලයෙන් දෙවැනි බලය අඩු කරාම එක්සල පස්වෙනි බලය. ඔය අනිල් ළමයි ගණන් හදලා නැතුව ඇති නේද? මෙච්චර කියලා ගිහිල්ලා කියන්නේ ඒ ළමයි විතරක දැකලා තියෙන්නේ. ආ අම්මලා තාත්තලා වඩා අග ඉන්නා මේ අත පැන්න වදෙම පියෝ ලගින්න අත පැන්න අම්මලා තාත්තලා අත උසලා හරියන්නේ නැහැ. රත් විශ්වයේ ලකුණ අයින් කර අම්මලා තාත්තලා බලන්න මේගොල්ලෝ මේ ගණන් හදලාද කියලා. මම පිටිපස්සේ පන්ති චෙක් කරලා තියෙන්නේ අද මේ ඊයේ තමයි බැලුනේ. ඉස්කෝලේ ළමයි ටිකක් බලන්න බැරි වුණා. මේ වැඩ කරලාද කියලා චෙක් කරා. ඊට පස්සේ රවි ලක්කන් 6 x වල දෙවන බලය කරා නේද? 6 6 කරා. 7 n වල 5 වන බලය බෙදීම n වල දෙවන බලය ගුණ කිරීම n n වල 7 වන බලය බෙදීම n වල දෙවන බලය ගුණ කිරීම n
ඉස්සල වරහන යතුන සුළු කරනවා. ගුණ කිරීමක් තියෙන ගුණ කරන දර්ශක දෙක එකතු කරනවා. එන්නල පස්වන බලය බෙදීම. පාදයන් සමාන දර්ශය එකතු කරන දෙකයි එකයි තුනයි. පාදයන් සමානයි බෙදාදි දර්ශක අඩු වෙනවා. පහෙන් තුනක් අඩු කරාම දෙකයි. ගොන ලියන්න පහෙන් අඩු කරන තුනක් එන්නල දෙවෙනි බලය. එන්නල දෙවෙනි බලය. දෙකයි එක්සල තුන්වෙනි බලය. දෙකයි එක්ස් බෙදීම හතරයි එක්ස්. ඒවා එකයි දෙකේව දෙකයි. දෙකේ එකයි දෙකේව දෙකයි. ඒව තමයි ළමයි දන්නේ. දැන් ඉතුරු වෙනවා මේ දෙන්න. ගුණ කරදි දර්ශක එකතු කරනවා. බෙදීම එක්සල පළවෙනි බලය. එක්සල තුන එකයි හතරයි බෙදද්දි එකක් අඩු කරනවා. හතරෙනයක් අඩු කරාම එක්සල තුන්වෙනි බලය. මේ දෙන්න ගුණ කරනකොට දර්ශක එකතු වෙනවා. තුනට එකක් එකතු කරනවා. ඉතින් එකතරාම හතරයි. එකෙන් මේ බෙදීම එක්සල තියෙන දර්ශකය අඩු කරා. හතරෙනයක් අඩු කරා මික්සල තුන්වෙනි බලය. රොමිලක්කන් නමය. රයිට්. තාම කිව්වේ නෑ වරද්දල ලිව්ව තාම කිව්වේ නෑ. තාමින්න ගොළු ටික වගේ. මම බලලා මේ ළමයි ලියනකොටම කියන සර් වැරදිය කියලා. ඔය වරද්දන ලිව්ව බලන්න මොකද වෙන්නේ කියලා. මේ ළමයි ඉන්න ලෝකේ මම මේ කල්පනා කරන්නේ. ඇන්ටිලා අංකල් ටික. දෙකේ ඉලක්කම ඉස්සරහට. තුනක් තියෙන එකක් ලියනවා. පහයි දෙකයි හයයි එකතු කරනවා. සකුණු දෙකක් තියෙන එකක් ලියනවා. හයයි දෙකයි මේ ගුණ කිරීම හන්දා එකතු කරනවා. දෙකයි එක්සල පහයි දෙකයි හතයි හතයි හයයි දහතුනයි. බෙදීම හතයි දෙකයි නමයයි. දෙකයි එක්සල දහතුන් වන බලයෙන් බෙදනකොට නම වන බලය අඩු කරනවා. දෙකයි එක්සල හතර වන බලය නමෙන් දහතුනමයක් අඩු කරහම හතරයි. දෙකේ ඉලක්කම ගත්ත ඉස්තරහට එක්සකුරු තුනට එක එක්සකුරක් පහයි දෙකයි හයයි එකතු කරනවා. එක්සකුරු දෙකට එක එක්සකුරක් යා හරයන හරය හතයි දෙකයි එකතු කරන ගුණ කරද්දි හතයි දෙකයි නමයයි පහයි දෙකයි හතයි හතයි හය දහතුනයි. බෙදනකොට අඩු වෙනවා. දහතරේ නමයක් අඩු කරාම හතරයි. දෙක එක්සල හතර වන බලය. ඒ වල පස්වන බලයේ ගුණ කිරීම බී වල තුන්වන බලය. ඒ වල පස්වන බලයේ ගුණ කිරීම බී වල තුන්වෙනි බලය. ඒ වල දෙවන බලයේ ගුණ කිරීම බී වල දෙවන බලය. මේ දෙන්නගේ පාදයන් සමානයි. ඒවල පස්වෙනි බලය බෙදීම ඒවල දෙවෙනි බලය. ගුණකිරීම මේ දෙන්නගේ පාදයන් සමානයි. බීවල තුන්වන බලය බෙදීම බීවල දෙවෙනි බලය. බෙදෙන කොට පාදයන් සමානන් දර්ශක අඩු කරනවා. පස්වෙනි බලයෙන් දෙවෙනි බලය. මේ දෙන්නගේ බීවල තුන්වන බලයෙන් දෙවන බලය. පස්වන බලයෙන් දෙවෙනි බලය අඩු කරාම තුන් බලය. තුන්වන බලයෙන් දෙවන බලය අඩු කරාම පළවෙනි බලය. තාම කිව්වේ එක ඒ නෙවෙයි බී ය කියලා. දැන් බී ය. රෑන විකුණට කියනවා. සොඳා හේදරු එහෙමාරි කිව්වා. ඊට පස්සේ ඒ අකුර බී අකුර.
පාදයක් අසමාන එකතු කරන්න බෑ. උත්තරේ ඒවල බලේ. වෙනි බලේ. කගිල ලියන්නේ. ඒවල පස්වන බලේදී මේවල දෙවනි බලේ. එක වෙනම ලියාගත්තා. බීවල තුන්වන බලේදී බීවල දෙවනි බලේ වෙනම ලියනවා. පස්වන බලයෙන් දෙවන බලේ අඩු කරනවා. තුන්වන බලයෙන් දෙවන බලේ අඩු කරනවා. ඒවල තුන්වෙනි බලයේ ගුණ කිරීම බීවල පළවෙනි බලය. ඒ තුන්වන බලය බී පළවෙනි බලය. ඒවා ඉලක්කම් 11. දෙකයි පී වල හතරවන බලය දෙකයි කිව් වල තුන්වෙනි බලය. පී ගුණ කිරීම කිව් දෙවරක් දෙක හතරයි පී වල හතරවන බලයෙන් පී වල පළවෙනි බලය අඩු කරනවා. කිව් වල තුන්වන බලයෙන් කිව් වල පළවෙනි බලය අඩු කරනවා. හතරයි පී වල හතරවන බලයෙන් පළවන බලය අඩු කරාම තුන්වන බලය. ගුණ කිරීම වැඩක් නැහැ මෙතෙන්ට ගන්නවා. තුන්වන බලයෙන් පළවෙනි බලය අඩු කරනවා දෙවෙනි බලය. හතරයි පී වල තුන්වෙනි බලය කිව් වල දෙවන බලය. දෙවරක් දෙක හතරයි පී අකුරු දෙකක් තියෙන බෙදීමක් නිසා අඩු කරනවා. උඩ යටයිනේ තියෙන්නේ. හතරවන බලයෙන් පළවෙනි බලය අඩු කරනවා. කිව් වල තුන්වන බලයෙන් පළවෙනි බලය අඩු කරනවා. එච්චරයි අද හදන්නේ. ඉදෝ ටික පස්සේ කරන දැන් අඳු ගන්න වෙලා නැහැ. රයිට්. දාර්ශනික නීති තුන. දර්ශක නීති තුන. දර්ශක නීති දෙකක් කරලා ඇති. මොකද පළවෙනි දර්ශක නීතිය දර්ශක ගුණ කරනකොට බලයන් ගුණ කරනකොට පාදයන් සමාන නම් දර්ශක එකතු කරනවා. බලයන් ගුණ කරනකොට පාදයන් සමාන නම් දර්ශක එකතු කරනවා. ඒ දර්ශක නීති එක. දෙවෙනි දර්ශක නීතිය තමයි බලයන් බෙදද්දී පාදයන් සමාන නම් දර්ශක අඩු කරනවා. දැන් තුන්වෙනි දර්ශක නීතිය බලන්න. මේ කියවන්නේ ඒවල දෙවන බලයේ හතරවන බලය. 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 බලයන් දෙකක් තියෙනවා. බලය ප්‍රියලය කියලා දෙපාරක් ආවතින් බලය බලය කියලා දෙපාරක් ආවතින් මොකද වෙන්නේ කියලා බලමු. මේකේ තේරුම ඒවල දෙවන බලය හතර පාරක් ගුණ කරනවා. එකම දෙයක් හතර පාරක් ගුණ කරනවා. පාදයන් සමානයි. දෙකේ ඉලක්කම් හතරක් එකතු කරනවා. දෙකයි හතරයි හයයි අටයි අටවෙනි බලය. තේරෙනවද සර්? ඒවල දෙවනි බලයේ හතරවෙනි බලයේ ප්‍රසාරණය කරා. ගුණ කරනකොට දර්ශක එකතු කරනවා. ඒවල අටවෙනි බලය. මෙච්චර දුක් විඳින්න ඕනේ නැහැ මෙහෙම හැදුවම. දෙකයි හතරයි ගුණ කරනවා. ඒවල අටවෙනි බලය. පළවෙනි ක්‍රමයේ මේ දෙවෙනි ක්‍රමයේ. ඒත් උත්තර සමානයි. මොකද කියන්නේ?
ඒවල දෙවන බලය හතරවෙනි බලයට උත්තරේ හොයාගන්න ලේසි පළවෙනි ක්‍රමයට දෙවෙනි ක්‍රමයට දෙවෙනි ක්‍රමය ලේසි ඒ කියන්නේ දර්ශකයක බලයක බලයක් ආවොතින් මේ මොනෝ දෙකේ බලයන් කියන්නේ මේ අත් ඇයිති බලයට දර්ශක දෙක මේ තියෙන්නේ මෙතන දර්ශක දෙක හරිද බලයක් කියන්නේ මේ ඔක්කොටම බලය කියන්නේ මේ ඔක්කොටම එතන බලයන් දෙකක් ආවොතින් දර්ශක දෙක මොනවද කියන්නේ දර්ශක දෙක මොනවද කියන්නේ ගුණ කරනවා තුන්වෙනි නීතිය තමයි බලවල දර්ශක දෙකක් තියෙනවා නම් ඒ දර්ශක දෙක ගුණ කරනවා බලයක බලයක් ඇති විට දර්ශක දෙක ගුණ කරනු ලැබේ ලියන්න දර්ශක නීති දෙක තුන බලයක බලයක් ඇති විට බලයක බලයක් ඇති විට බලයක බලයක් ඇති විට දර්ශක දෙක ගුණ ලැබේ බලයක බලයක් ඇති විට දර්ශක දෙක ගුණ කරනු ලැබේ. අද පාඩින් කොටු කර බලයක බලයක් ඇති විට දර්ශක දෙක ගුණ කරනු ලැබේ. අද පන්ති ඉවර කරනකොට පුතේ අයහා මාරු විතර ඉස්කෝලේ තියෙන ඉස්කෝලේ යන්න. අයට ලීව් වෙලා රෙකෝඩින් එක දෙන්නම් බලන්න පස්සේ. දර්ශකයක බලයක බලයක් ඇති විට දර්ශක දෙක ගුණ කරනු ලැබේ. ලියන්න ඒවල M වෙනි බලයේ දැන් ඒවල X වෙනි බලයේ Y වල බලය. මේව ලියලා මේ y අකුර තා පොඩ්ඩක් උඩට කරලා ලියන්න. පේනවනේ. ඒවල x වෙනි බලයේ y වන බලය. ඒවල x වෙනි බලයේ y වල බලය. සමානයි ඒවල x ගුණ කිරීම y වෙනි බලය. x කියලා දර්ශකය y කියලා දර්ශකය ගුණ කරනවා. සමානයි ඒවල x y කොඩු කරන්න
ප්‍රශ්න අංක 1 පහත බලයන් කියවන ආකාරය ලියන්න. පහත බලයන් කියවන ආකාරය ලියන්න. Rami lakang ika. Lia. Kumamanda kiyawan ni. Sabrasnya. Pahata darshaka, atau pahata balayan, kiyawan akarya liyana. පහත බලයන් කියවන ආකාරය ලියන්න. ඒවල දෙවන බලයේ හතරවන බලයේ. ඒවල දෙවන බලයේ හතරවන බලය දෙවනි බලයෙහි හතරවන බලය කියලා කියන්න පුළුවන්.
right hari ewala passwana balaye hatwana balaye ewala passwana balaye hatwana balaye oh p wala p wala hatwana balaye passwana balaye hatwana balaye y wala thunwana balaye dewana balaye M wala thunwana balaye dewana balaye X wala passwana balaye thunwana balaye Y wala thunwana balaye dewana balaye Ate thunwana balaye dewana balaye Ate thunwana balaye dewana balaye Pahe dewana balaye dewana balaye Pahe very good. Deke passwana balaye dewana balaye. Deke passwana balaye dewana balaye. Right, right. Ilanga. Varahan ivat kara liyanna. Prashna ka deka. Varahan ivat kara. ඉවත් කර සුළු කර ලියන්න. වරහන් ඉවත් කර සුළු කර ලියන්න. Right. ක්‍රම ඉලක්කම් 1. ඒවල හතරවන බලයේ දෙවන බලය. දර්ශකයක බලයක බලයක් හා බලයන් දෙක ගුණ කරනවා බලයක බලයක් ඇති නිසා බලයන් දෙක ගුණ කළ යුතුය බලයක බලයක් ඇති නිසා දර්ශකක ගුණ කළ යුතුය දර්ශක දෙක guna kala yutuya e wala hatarawana darshakaya deka kiyana darshakayen guna karana e wala hatarawana deka atta e wala atawana bala rami lakkan deka m wala paswana balaye thunwana balaye බලයක බලයක් ඇති නිසා දර්ශක දෙක ගුණ කළ යුතුය බලයක බලයක් ඇති නිසා දර්ශක දෙක ගුණ කළ යුතුය ඒවල පහ කියන දර්ශකය තුන කියන දර්ශකයෙන් ගුණ කරනවා. ඒවල 15 වන දර්ශකය. ඔව්. හොඳයි සතට. රෝම ඉලක්කන් තුන. P වල 4 වන බලයේ 5 වන බලය. බලයක බලයක් ඇති නිසා දර්ශක දෙක ගුණ කළ යුතුය. P වල 4 දර්ශකය 5 දර්ශකයෙන් ගුණ කරනවා. P වල 20 දර්ශකය.
පීවල හතර පීවල පහ දර්ශකයෙන් ගුණ කරාම 4 5 20යි පීවල 20 වෙනි බලය රොමි ලක්කං 4 දෙනතා ඒවල දෙවන බලයේ 4 වන බලය ගුණ කිරීම ඒවල 3 වෙනි බලය ඒවල දෙවන බලයේ 4 වන බලයේ ගුණ කිරීම ඒවල 3 වෙනි බලය සිංහලෙන් ලියන්න ඕනේ කෙලිම ගාන හදන්න බලයක බලයක් තියනද මේ දෙන්න ගුණ කරනවා ඒවල දෙවනි බලය 4ෙන් ගුණ කරනවා මෙයා මෙතන කොපි කරනවා ඒවල තුන්වෙනි බලය කොපි කරලා ලියනවා ඒවල දෙවනි බලය 4 වන බලයෙන් ගුණ කරනවා මෙයාට එහෙම සම්බන්ධයක් නැදේශා එයා ගෙනල්ලා නැවත කොපි කරනවා දෙවරක් 4 8යි ඒවල 8 වන බලය ගුණ කිරීම ඒවල 3 වන බලය ඒවල 11 වෙනි බලය පාදයන් සමානයි ಗುಣ කරන හන්ද දර්ශක එකතු කරන ಗುಣ කිරීමක් නැතිනේ 8යි 3යි 1 ඒවල 11 වෙනි බලය ඒවට සමාන රොමි ලක්කම් පහ එක්සල 6 වන බලයේ දෙවන බලය බෙදීම එක්සල 7 වන බලය එක්සල 6 වන බලයේ දෙවන බලය බෙදීම එක්සල 7 වන බලය Right. Ati neda velawa. Eksala 6 wana balaye dewana balaye. 6 guna kirima deka bedima eksala 7 wana balaye. 6 wala deka 12yi bedima eksala 7 wana balaye. Bedimak nisa darshaka adu wenawa. පස්වන බලේ හත්වන බලේ අඩු කරනවා x වල පස්වෙනි බලේ x වල පස්වෙනි බලේ right ලියන විශේෂ සංකල්පය ඒත් වැදගත්ම න්‍යායක් පොඩ්ඩක් බලන්න මාතක ලියමු ලියන වැදගත් කාරණා තරුවක් දා ලියන ඒවල දෙවන බලය බෙදීම ඒවල ඉරෙන් යට ලියන්න ඒවල දෙවැනි බලය ඒවල දෙවැනි බලය බෙදීම ඒවල දෙවැනි බලය සමානයි සුළු කරම් පාදයන් සමානයි දර්ශක අඩු වෙනවා පාදයන් සමානයි දර්ශක අඩු වෙනවා වැඩ වැඩ කරන්න එපා අවධානය ඉගෙන ගන්න වැදගත් සංකල්පයක් කරන්න ඒවල දෙවනි බලය බෙදීම ඒවල දෙවනි බලය දෙකෙන් දෙයක් අඩු කරාම ඒවල බිංදු වෙනි බලය ඒ ටික ලියන් ඉවරයි අතුස්ස right Malaysia, Malaysia,
ලියාගත්තද? ලියාගන්න ගාන්ත වෙන වැඩ කර කර ඉන්නවා. දැන් අනෙක් කට්ටිය එළි ලියවලා ඉන්නවා ලේෂ්. කවුද ළඟ ඉන්නේ? අමසෙයිම. දැන් කොච්චර පේලි කීය ලියුවේ? දෙවල්ලි. ආ ඉවර කරන මොතේ ඉක්මනට. දැන් ඔය දෙකම හරිය ලියවලද? අන්තිමක ලියනවා. ආ ලියන්න. ඒවල දෙවනි බලය බෙදී මේවල දෙවනි බලය පාදයන් සමාන දර්ශක අඩු වෙනවා. ඒවල දෙවනි බලය ඒවල දෙවනි බලයෙන් බෙදුවම ඒවල බිඳුවෙනි බලය. ආයෙ ලියමු. ඒවල දෙවනි බලය බෙදී මේවල දෙවනි බලය. මෙදෙන සමාන දශමානද? උඩ යට ඕනම සමාන රාශි දෙකක් බෙදුවම උත්තරේ කීයේ? එකයි. ඕන සමාන රාශි දෙකක් බෙදුවම උත්තරේ එකයි. පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය වම් පැති දෙක වම් පැති දෙක මේක තමයි වම් පැත්ත. වම් පැත්ත දෙක සමාන දශමානද? සමාන. රාශි වල සමීකරණ දෙයක් ගත්තාම සමීකරණයක එක සමීකරණයක පළමු රාශි දෙක සමාන නම් ඒ සමීකරණ දෙක එක නැහැ. රාශි දෙකක් එකම රාශියකට සමාන නම් රාශි දෙකක් එකම රාශියකට සමාන නම් ඒ ඉතිරි රාශි දෙක කොහොම සමානයි? එනකොට නිගමනය මොකද්ද? මොකද්ද සමාන දෙන්න? එකයි. වෙරි ගුඩ්. ඒවල බිඳුවෙනි බලය සමානයි සම්පූර්ණ එකයි. ලියාග. ඒවල දෙවැනි බලය බෙදී මේවල දෙවැනි බලය සම්පූර්ණ එකයි. ඒවල දෙවැනි බලය බෙදී මේවල දෙවැනි බලය සම්පූර්ණ එකයි. එහෙනම් ඒවල බිඳුවෙනි බලය සමානයි සම්පූර්ණ එකයි. ලියන්න කොටු කරන්න බලාගෙන. ඕනෑම සංඛ්‍යාවක බිඳුව වැනි බලය. ඕනෑම සංඛ්‍යාවක බිඳුව වැනි බලය සම්පූර්ණ එකකි. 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 රයිට්. ලියන්න ප්‍රශ්න අංක 1. අගය සොයන්න. අගය සොයන්න. රයිට්. රම ඉලක්කං එක දෙකේ බිඳුව වැනි බලය. දෙකේ බිඳුව වැනි බලය. දෙකේ බිඳුව බලය සම්පූර්ණ එකයි. රම ඉලක්කං දෙක
तूने बिंदु है नहीं वाले है तूने बिंदु है नहीं वाले है ये की है ये क्या किया लगी है ने पागल ही हो गया ना अरे क्यों बिंदु टा किया था संपूर्ण में का प्रमिलकं तुम ओ इसरा इन्वरा वाला අපි දැන් ගණන් හදාගන්නේ පියවර ක්‍රමයටනේ. එසා තමයි පළවෙනි පියවර ඉස්සරහ වල කමක් නැහැ. නමුත් මෙහෙම ලියන්න හේතු ඇතුව. අපි ගණන් හදන්නේ කොහාටද? ගණන් කියන්නේ දෙයන් එක එක ඉස්සරහ ගියන. දැන් මෙහෙම මෙහෙමයි. ඒවල තුන්වැනි බලය ගුණ කිරීම ඒවල ඍණ තුන්වැනි බලය. ආදයන් සමානයි. දර්ශක එකතු වෙනවා. ධන තුන ඍණ තුන එකතු වලට එකතු වෙන්නේ අඩු වෙනවා තුන තුනක් අඩු කරාම බිඳුව උත්තරේ සම්පූර්ණයි ගණන් හදන්නේ මේකට කියන්නේ පියවර ක්‍රමය කියලා නේද මගියා ගණන් මේ ඔයි පන්දාන් ගණන් ආ රයිට් ටේරෝ නැහැ මේ මිස්සරාට ගිහිල්ලාද ඒ තමයි නේද මේ ප්‍රශ්නේ නැහැ එනවා මේ ගැන මෙහෙ ලියන්න කියලා නේද මෙහෙම නේද කොහොමද නේද පොත පොත විදන් කරන්න රයිට් රයිට් තුනේ බින්දනි බලය සම්පූර්ණ එකයි දෙකයි ඒ වල බින්දු වෙරි බලය දෙකයි ඒ වල බින්දු වෙරි බලය දෙකයි ඒ වල බින්දුනි වල ඒත් කියේ සම්පූර්ණ එකයි හතරයි m n වල සම්පූර්ණකේ බින්දු වෙරි වල හතරයි m n වල සම්පූර්ණකේ බින්දු වෙරි වල ඕනම ගානක බින්දුනි වල සම්පූර්ණ එකයි හතරය සම්පූර්ණ එකයි ඕනම සංඛ්‍යාත්මක බින්දුනි වල සම්පූර්ණ එකයි රයිට් රෝමි ලක්කම් පහ ඒවල හතරවන බලය ගුණ කිරීම ඒවල ඍණ හතරවන බලය පාදයන් සමානයි දර්ශක එකතු කර වරහන් දාලා ලස්සට ලියන්න ඕන හතර එකතු කිරීම ඍණ හතර ගුණ කිරීම ඉතින් ගුණ කරනකොට පාදයන් සමාන නම් දර්ශක එකතු කරනවා ධන හතර ඍණ හතර ලකුණු අසමානයි අඩු වෙනවා බිඳුවයි ඕනම ගානක බිඳුවනි බලය සම්පූර්ණ එකයි සමාන ලකුණු ප්‍රමිලක්කං ඒවල පස්වන බලය ගුණ කිරීම ඒවල ඍණ පස්වනි බලය ඒවල පස්වර බලය ගුණ කිරීම ඒවල ඍණ පස්වනි බලය දර්ශක ගුණ කරද්දී පාදයන් සමාන නම් බලයන් ගුණ කරද්දී පාදයන් සමාන නම් දර්ශක එකතු කරනවා දෙකෙම තියෙන A අකුර පහට එකතු කරනවා ඍණ පහ පහට එකතු කරනවා ඍණ පහ පහේ පහක් අඩු වෙනවනේ එකතු වෙන්නේ නැහනේ අනේ බිඳුවයි ඒවන බිඳුව වෙනි බලය ඕනවගානක බින්දරි වලය සම්පූර්ණ එකයි ඕනවගානක බින්දරි වලය සම්පූර්ණ එකයි රෝමි ලක්කං 7
කේවල අටවැනි බලය බෙදීම කේවල අටවන බලය. ඒවල අටවන බලය බෙදීම ඒවල අටවන බලය. පාදයන් සමානයි දර්ශක බෙදද්දී බලයන් අඩු කරනවා. පාදයන් සමානයි බෙදද්දී දර්ශක අඩු වෙනවා. අටෙන් අටක් බිංදුව. ඕනම ගානක බිංදු නිබලයේ සම්පූර්ණ එක. හරි ගන්න හරියට හොඳේ. වහිලක්කන් අට. ඒවල හත්වන බලය ගුණ කිරීම. ඒවල තුන්වන බලය බෙදීම. ඒවල පස්වන බලයේ දෙවන බලය. ඒවල හත්වන බලය ගුණ කිරීම. ඒවල තුන්වෙනි බලය බෙදීම. ඒවල පස්වන බලයේ දෙවන බලය. පළවෙනි දෙන්නා තින්නේ එදෙන ගුණ කරනහම දර්ශ එකතු කරනවා. පළවෙනි දෙන්න ගුණ කිරීමක් ඒ අකුර තමයි පාදය. ඒවල හත්වෙනි බලයට තුන්වෙනි බලය එකතු කරනවා. මෙතන බලයක බලයක් තියෙන්නේ දර්ශක දෙක ගුණ කරනවා. ඒවල පහ දර්ශකය දෙක දර්ශකයෙන් ගුණ කරනවා. බෙදීමේර හතයි තුනයි දහයයි. ඒවල දහවන බලය. පස්වරක් දෙකක් දහයයි. හතයි තුනයි දහයයි පස්වරක් දෙකක් දහයයි. දැන් පාදයන් සමානයි දර්ශක බෙදෙනවට අඩු වෙනවා. ඒවල දහවන බලයෙන් දහවන බලය අඩු කරනවා. අඩු කරාම ඒවල බිඳුවෙනි බලය. සම්පූර්ණ එකයි. ඒවල බිඳුවෙනි බලය සම්පූර්ණ එකයි. පුතේ ඔගොල්ලෝ හදලා තියන්න 12 4 අභ්‍යාසය පිටුව විසි අට අනිකරන් හදන්න එපාද? තවටිය කියල් දෙන්න පොල ළමයි ඉස්කෝල යන්නක් බලන් ඉන්න පවුනේ. හරි හැමෝටම ඉස්කෝල නැත්ත නෑනේ. ඒටි තරක් කරම තව ගන ටිකක් දාන එකක් කරන්න. තව ගන ටිකක් දාන්න ඒ ටිකක් කරලා තියන්න. හරි එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයි බන්දරුවනේ ආයි බන්දරුවනේ.